මුදලි. හෙලන්ටා කොෆි ආයතනය මගේ ආයතනය. මම එහි ෆවුන්ඩර් සහ CEO විදියට සේවය කරනවා. හෙලන්ටා කොෆි එක මගේ ආරම්භ කරේ 2018 අප්‍රේල් මාසේ. හෙලන්ටා කොෆි ආයතනය දැනට අවුරුදු 5ක් ලංකාවේ හොඳම කෝපි කම්පැනි එක විදියට වැඩ කරගෙන යනවා. දැනට අපි නිෂ්පාදනය කරලා තියෙනවා ලංකාවේ 100% අරබිකා කොෆි වලින් ගත්ත ලක්වරකම වරයිටි එකෙන් වෙනම හදපු කෝපි එකක් තියෙනවා. ඊට අමතරව සිංගල් එස්ටේට් සිංගල් වරයිටි හදපුවා තියෙනවා. හනි ප්‍රොසෙසින් වලදී ෆර්මන්ටේෂන් එක වෙනස් කරලා හදන ඇඩ්වාන්ස් මෙතඩ් එකක් තියෙනවා. එතකොට මගේ කෝපි එකේ විශේෂත්වය තමයි ලංකාවේ ස්පෙෂලිටි කොෆි හදන කම්පැනි එකක් විදියට තමයි මම හෙලන්ටා කොෆි ආයතනය දියුණු කරගෙන යන්නේ. දැනට වෙළඳපොලේ තියෙනවා හෙලන්ටා කොෆි බීන්ස් එක, රෝස්ටඩ් බීන්ස් එක තියෙනවා, මීඩියම් ලයිට් රෝස්ට් එක, ඩාර්ක් රෝස්ට් එක, ග්‍රයින්ඩ් කොෆි. ඊට අමතරව මගේ ස්පෙෂලිටි කොෆි එකෙන් වැඩි වශයෙන් යූස් කරන්නේ V60 කියන කොෆි තාක්ෂණයට හදන කෝපි එකක්. දැනට වෙළඳපොලේ ලංකාවේ මෙන්ම විදේශ වෙළඳපොළට මගේ කෝපි එක විකිණීම් කරනවා. මගෙත් එක්ක ඉන්නවා ෆාමර්ස්ලා 1500ක් විතර. ඒ ෆාමර්ස්ලා 1500 ඇතුලේ ෆැමිලි ගෲප් විදියට 1500ක් ඉන්නේ. ඉතින් ඒකේ සම්පූර්ණ පිරිස 5000කට වැඩිය ඉන්නවා. ඉතින් මේ විශේෂිත ක්‍රම යොදාගෙන හදන මගේ කෝපි එකේ ඇරෝමා එක, බොඩි එක, ඊට අමතරව ස්ට්‍රෙන්ත් එක, ටේස්ටිං ප්‍රොෆයිල් කියන ඒවා ගොඩක් වෙනස් විදියකට තියෙනවා. මට ඕනම තැනකට ගැරන්ටි කරලා කියන්න පුළුවන් මගේ කොෆි එක ලෝක වෙළඳපොළේ ඕනම රටකට ඔරොත්තු දෙන විදියට යවන්න පුළුවන් කියලා. ඒකට හේතුව තියෙන්නේ ඉටලි කොෆි කොම්පිටිෂන් වලට යවලා තියෙනවා, ඕස්ට්‍රේලියා යවලා තියෙනවා, ජපාන් යවලා තියෙනවා. මට කොන්ෆිඩන්ට් එකක් තියෙනවා මගේ කෝපි එකේ A to Z process එක මොකද්ද, ප්ලාන්ට් එක මොකද්ද, සොයිල් එක මොකද්ද, වෙදර් එක මොකද්ද, මේක කොහොමද විස නැති හොඳ කෝපි එකක් ඔයාට බොණ්ඩ හදලා දෙන්න කියන එක මට ප්‍රූව් කරන්න පුළුවන්.